හායි, කොහොමද ඔයාලට? ඉතින් මං අදත් තවත් බෑග් එකක් අරගෙන තමා ආවේ. මේක තමයි බෑග් එක. මේක සාමාන්‍යයෙන් මාකට් එකේ ටිකක් තියෙන බෑග් එකක් මං දැකලා තියෙනවා. ඉතින් මේක ගත්තොත් ගොඩක් වෙලාවට බැක්පැක් එකක් විදිහට විතරයි එල්ලගෙන යන්න පුළුවන්. මේකත් ටෝටලි වෝටර්ප්‍රූෆ් බෑග් එකක්. ඉතින් ස්පෝර්ට්ස් කරන අයට වගේ ගොඩක් හොඳයි. මෙතන මෙහෙම හෙඩ් එකක් තියෙනවා. මෙතන මෙහෙම ඕපන් එකක් තියෙනවා සම්පූර්ණයෙන්ම. ඒක ටිකක් ලොකුයි. එහෙම ලොකුට අපිට ෂූස් හරි එහෙම නැත්නම් කෑම එක හරි එහෙම දාගන්න පුළුවන්. ඊළඟට මේක ගත්තහම මෙතන මෙන්න මෙහෙම ඕපන් එකක් තමා තියෙන්නේ. ඉතින් මේකේ උස වෙනවා අඟල් 17ක් උසයි. ඉතින් මෙන්න මේ විදිහට තමා පිටිපස්ස තියෙන්නේ. මේක මෙහෙම ඇඩ්ජස්ට් කරන එකෙන් තමා මෙතන අපිට තද වෙලා හිටින්නේ. ඉතින් ඒක මේ වගේ මැග්නට් එකකින් වැහෙන්න හදලා තියෙනවා. මොකද නැත්තම් එතනින් වතුර යන්න බැරි හින්දා මේකත් ටෝටලි වෝටර්ප්‍රූෆ් බෑග් එකක්. ඉතින් H2O bag page එක ෆලෝ කරලා තියාගන්න. ඒ වගේම TikTok එක ෆලෝ කරලා තියාගන්න. ඔයගොල්ලන්ට දවසින් දවස මේ වගේ ලස්සන බෑග් බලා ගන්න පුළුවන් හැමදාම. ඉතින් මේක ඔන්ලයින් පර්චේස් කරන්න පුළුවන් කෑෂ් ඔන් ඩෙලිවරි ඔයගොල්ලන්ට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් WhatsApp අංකයට මැසේජ් එකක් දාලා ඒ ගැන වැඩි විස්තර දැනගන්නත් පුළුවන්. මේකෙත් කලර්ස් කීපයක් තියෙනවා. පොඩි අයට ඕන නම් ඩිසයින්, ඒ කියන්නේ නර්සරි ඩිසයින් වලිනුත් තියෙනවා. ඉතින් අද ඉන්ට්‍රොඩියුස් කරපු බෑග් එක තමයි මේක. හෙටත් තවත් බෑග් එකකින් හමු වෙනකන් මම නවතින්නම්. Take care. Bye. Thank you very much.